Welcome to EPAL channel. Dropshipping කරනවා කියලා කෙලින්ම අහුවෙන විදිය වැඩවල. Right? Location misrepresentation. මෙන්න මේ සිද්ධ කාරණේ නිසා තමයි ඉතින් සහෝදර මම අහලා තිබ්බා මොකද්ද කරන්න කියලා මම ඒකට උත්තරයකුත් දුන්නා. මම ඊමේල් එක පෙන්නන්නම් එතකොට ගොඩක් පහසු වෙයි මොකද්ද කියලා. Thank you for contacting eBay regarding එයාගේ මේක දාලා තියෙනවා කස්ටමර්ත් එක්ක had opened a return request. I understand you feel you are disputing the return case as the buyer used the item several times. I'm glad to assist you today. buyer මේක use කරලා එවන්න යන එකක්. හරිද? එතකොට මෙතනදී upper hand එක ඔයාට තියෙනවා. හැබැයි upper hand එක නැති වෙන අවස්ථාවක් මේ. I have reviewed the case details and noticed that your listing description confirms this item was dispatched from China. Cheating in dropshipping. However, your registered return address for this transaction is based in Sri Lanka. මෙතනදී මම පොඩි දෙයක් කියන්නම්. අපි return cases එනවා. return cases එනකොට මමත් දීලා තියෙනවා ලංකාවේ ඇඩ්‍රස් එක. හැබැයි රිටර්න් එක දෙන්න කලින් රිටර්න් කේස් එක ක්ලෝස් කරගෙන තියෙනවා. මම ගොඩාක් මගේ මේ eBay කරන කාලය ඇතුළත කවදාක රිටර්න් එකක් අරගෙන නැහැ. කොහොම හරි කරලා පාෂන් රිෆන්ඩ් එකකුත් දීලා තියෙනවා. ඒ කියන්නේ වීඩියෝස් ගොඩක් ඇති වෙනම ප්ලේලිස්ට් එකක් තියෙනවා රිටර්න් රිෆන්ඩ්ස් හැන්ඩල් කරන විදිහත්. right එතකොට මෙතනදී මේ වගේ රිටර්න් එක අනිවාර්යයෙන්ම එයා දෙවනවා නම් ගිහිල්ලා අයිටම් එක ෂිප් කරපු ඇඩ්‍රස් එකම තමයි දාගන්න. ඒක මේ අලිසලගෙන් ඉල්ල ගන්න පුළුවන් බොහොම සෙලීසියි. චයිනා කියලා. චයිනා වල ඇඩ්‍රස් එක. ඒක තමයි දැන් මේ එතකොට ඔයා අයිටම් එකේ එවපු තැනට තමයි. එතකොට මෙතන තියෙන කොන්ෆ්ලික්ට් එකක් තියෙනවා. However, your registered return address for this transaction is based on Sri Lanka. This is conflicting information and a violation in our item location misrepresentation policy, and thus the case was closed in the buyer's favor. Therefore, it will not possible for us to grant the case in your favor. ඒක නිසා තමයි case එක buyer ගේ පැත්තට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් මෙතන හිතුවනම් මේක already return එකක් ආව buyer ගේ පැත්තට සීන සම්භාවිතය වැඩි නම් කෙලින්ම close කරලා දැම්ම නම් ඒක buyer ට refund එක දීලා problem is solved. ඔයාගේ කොච්චර ඔයාට ඒකේ අපි හිතමු ලොකු product එකක් නම් කොහොමත් අපි expedite shipping ගිහිල්ලා එතන බලනවනේ. එතකොට සාමාන්‍ය එකදී $20 30 වුණත් ඒක බයගේ ෆේවර් එකට යනවා නම් already return එක දීලා තියෙනවා නම් ඉවරයි. නැත්තම් මේ වගේ issues එන්නේ නැහැ. drop shipping කරන්න eBay එකෙන් option එක දීලා තියෙනවා product එක එහෙ තියෙනවා නම්. හැබැයි මේ වගේ issues වලදී ඔයා ඒගොල්ලෝ තේරෙනවා මේ අපි කලින් අරගෙන නැහැ. දැන් order එක ආවට පස්සේ තමයි ගන්න. ඕක තමයි drop shipping වල issue එක තියෙන්නේ. ඒ සම්බන්ධ videos තියෙනවා channel එකේ. drop shipping is dead. drop shipping කරන්න බැරිද? ඔක ගොඩාක් තියෙනවා. ඒවත් refer කරන්න channel එකේ ඇතුලේ. ඉතින් හැම මම හැකියාවක් තිබ්බොත් මෙන්ෂන් කරන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝස් ටිකත් ඉතින් බලන්න. ඉතින් ඔළුවේ තියාගන්න ඊට පස්සේ මේ වගේ දේවල් තියෙනවා නම් රිටර්න් එක ඇක්සෙප්ට් කරලා එතනින් එහාට ප්‍රශ්න විසඳගත්තා නම් හරි. The posting rates and the times vary significantly depending upon where the item been posted. මම කියලා තියෙනවා රිටර්න් කරද්දී අපිට යාට කොහම $450ක්වත් යනවා මිනිමම්. අපිටත් එහෙමයි. ඉතින් not only does the impact buying experience but also the unfair to ask the buyer to return the item to another country. Buyer වෙනම country එකට දාන්න එකත් එක unfair කියලා දිනවා. To avoid this similar situation in future, we recommend you to update your return address on file, the return address as well as the item location. මෙන්න මේක තමයි වැදගත්. The return address as well as the item location in the listing should not be different. දැන් ප්‍රශ්න තෝගයක් කට්ටියට එනවනේ. direct shipping එහෙනම් දාන්නේ කොහොමද? direct shipping දානවා නම් direct shipping address එක විය යුත්තේ ලංකාව. කොහොම හරි the item එක තියෙන location එක තමයි ඔයාගේ return address එක විය යුත්තේ. එතකොට ඒක අපි ගිහිල්ලා වෙනම return address මේ update කරන්න ඕනේ නැහැ. ඔයා ගිහිල්ලා මේ වගේ case එකක් open වෙලා ඒක ගෙන්න ගන්න අවශ්‍යතාවයක් තියෙනවනම් 199.9%ක්ම try කරන්න return එක හිමිලින්ම close කරන්න බයට favor වෙන බයට කතා කරලා යා root කෙනෙක් නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. යාගේ favor එකට මේව කරලා දාන්න. ඔයා හිතන්න ඕක නිසා වට නැති වෙන දේවල්. account එක නැති වෙන්න පුළුවන්. account එක flag වෙන්න පුළුවන්. අර ඉදිරියට තියෙන sale ටික drop වෙන්න පුළුවන්. ඉතින් ඒකයි නැති කරගන්නේ. business එකේ හැමදාම පාඩු තියෙනවා. ලාභ තියෙනවා. කවුරු හරි කියනවනේ නෑ මේකේ business එක හොඳයි. මට screenshot දාලා මේ TikTok කරලා පෙන්නන්න පුළුවන් මේවා කරන්න නෑ. ඒ පුම්බා දෑමක්.
ඔබ පුම්බන්න යන්න එපා. ඔබ ඔබේ බිස්නස් එක කරගෙන හරියට ඉන්න. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒකට අවශ්‍ය කරන ගයිඩන්ස් ටික channel එකේ ඇතුලේ තියෙනවා. මගේ channel එකේ නෙමෙයි වෙන channel වල ගයිඩන්ස් තියෙනවා. ඒවත් ඔක්කොම අරගෙන ඔබ ඔබේ මාවත සකස ගන්න. item sell කරන එක මම හැම වෙලෙම කියන item sell කරන එක නෙමෙයි වැදගත් වෙන්නේ. එතනින් එහාට මොනවද කරන්නේ? ඔබේ පැවැත්ම ගැන ඔබ හිතන්න ඕන. right එතකොට for further information in our item location misrepresentation policy, please follow the link කියලා තියෙනවා. ඕක ගිහිල්ලා eBay එකේ search කරොත් ඔයාලට easily හොයාගන්න පුළුවන් policy ගැන අන්න ඒව ගැන දැනුවත් වෙන්න. ඒව ගැන දැනුවත් විය යුතුයි. ඔබ policies ගැන නොදන්නවා කියලා කොයිකවත් කියන්න බෑ. මොකද අපි මේකට sign up වෙද්දි ticks දාලා ඕක තමයි okay කරන්නේ. ඔබ ක්‍රියේට් කරන්න නැති accounts තියෙනවා. ඒක වෙන කට්ටිය ක්‍රියේට් කරන ඒවා. ඒවා සාමාන්‍ය දේවල්. හැබැයි ඒ ඔබ ඒකට okay කරලා තියෙනවා. ඉතින් කොයිම වෙලාවකට eBay එකට කතා කරලා I don't know about this I'm very new කිව්වට ඒගොල්ලෝ chances දෙන්නේ නැහැ. right? ඉතින් මෙතනදී මේක වෙලා තියෙන එක එයා දැන් it's a bitter pill to swallow. තිත්ත බෙහෙතක් දී කියලා මේව කරගන්න. හැබැයි ඒක කරගෙන ඉතින් ෆ්ලැග් වෙයි සමහරලාට account එක මෙයාගේ සතියක් දෙකක් හෝ මාසයක්. ඉතින් මෙතන ටිප් එකක් විදියට auction ටිකක් run කරලා ඒ දේ කරගන්න පුළුවන්. ඉතින් ඔය දේ අමතක කරලා දාන්නේ සෞතරය බලනවා නම් ඒකයි මම කියන්නේ. ඒ දේ අමතක කරලා දාන්න. in future හැමෝටම හොඳ පාඩමක් මේක. in future මේ වගේ දේවල් එනවා නම් ඒ වගේ දේ ආපු ගමන් return කරන්නම අවශ්‍ය නම් අලිසෙලගෙන් ඇඩ්‍රස් එක ඉල්ලගෙන තමයි දෙන්න ඕන. ලංකාවේ හරි වෙන කොහේ හරි item එකක් තියෙනවනම් ඒ ඇඩ්‍රස් එක ඒ විදිහටම දෙන්න ඕන. නොදී ඉන්න යන්න එපා. Beware of your return location. මේක හැම වෙලෙම මුලුයි තියාගන්න. item sell කරනවා, item sell කරලා ලාභ ලබනවා. ඒ සම්බන්ධව එක්ක කියනවා වටේට සමාජයේ දානවා, එක්ක නොකිය ඉන්නවා. තමන් ඒකට satisfaction එකක් වෙනවා. ඒ හැමදේම තියෙනවා. හැබැයි ඒක ඇතුලේ තමන්ගේ knowledge එකක් grow කරගන්න. තමන් මේවට මුහුණ දෙන විදි ග්‍රෝ කරගන්න. මේ වගේ දේවල් සාමාන්‍යයෙන් ෂෙයා වෙන්නේ නැහැ. ඒ සහෝදරය ඒවල තිබ්බ එකත් මම ගත්තේ ඒකයි ෂෙයා කරගන්න. ඉතින් අපි ගොඩක්ම දකින්නේ tips and tricks. කොහොමද sell කරන්නේ? හොඳ items මොනවද? මමත් කරනවා. හොඳ items මොනවද දෙන්නේ? ඒ කරලා views මොනවා හරි වැඩ කරගන්න. එහෙම නෙමෙයි. මේ වගේ දේවල් තමයි වැදගත් වෙන්නේ. මේ වගේ දේවල් වලින් තමයි හොඳ seller කෙනෙක් develop වෙන්නේ. මේ වගේ knowledge එක grow කරද්දි තමයි හොඳ කට්ටිය එළියට එන්නේ. community එකකින් කට්ටිය raise up වෙන්නේ. ඉතින් මම wish කරන්නේ මුළු community එකම raise වෙන්න කියලා. හැබැයි වැරදි පාර යන කට්ටියක් ඉන්නවා. නැතුව නෙමෙයි. ඉතින් අපි හැමදාම perfect නැහැ. ඉතින් අපි දැනගන්න ඕන හැමෝටම උදව් කරගෙන ඉදිරියට යන්න. ඉතින් මේක හොඳ turning point එකක්, හොඳ point එකක්. Beware of your return location. Location එක අනිවාර්යයෙන්ම update කරගන්න. මේ වගේ cases ආවොත් ආයි කියන්නේ 99.99 99.99% try කරන්න return එක දෙන්න. දීලා return එක නෙමෙයි refund එකක් දීලා ඒක close කරගන්න. right මම හිතනවා ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් විදිහට අපිට challenge. And all the very best. Bring more Sri Lanka. Happy selling.